ආයිබෝවන් Learn IT YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඕගොල්ලෝම සාදරයෙන් පිළිගන්නවා. අපි අද ඉගෙන ගන්නේ indent paragraphs කියන පාඩම. මේ පාඩමේ නම තමයි indent paragraphs. මේකට indentation කියලාත් කියනවා. indent ගැන පැහැදිලි අවබෝධයක් නැතුව document එකක් හරියට හදන්න බෑ. ඉතින් මේ Microsoft Word මුලින් ඉඳලා ඉගෙන ගන්න කෙනෙක් මේ පාඩම හරියටම ඉගෙන ගන්න ඕන නිවැරදිව document එකක් හදන්න. අපි ඉස්සෙල්ලාම තේරුම් ගන්න බලමු මොකද්ද මේ indent කියන්නේ කියලා. මෙන්න මේ document එක දිහා බලන්න. මේ type කරලා තියෙන text වල මෙන්න මේ paragraph ටික දිහා අපි බලමු. දැන් ඔයාලට පේනවා මේ තියෙන පළවෙනි paragraph එක. මේ ඡේදේ හොඳට බලන්න පළවෙනි පේලිය first line එක තියෙන ටිකක් ඉස්සරහට ඇවිල්ලා. පේනව නේද? මේ තියෙන first line එක ටිකක් ඉස්සරහට ඇවිල්ලා. අපි සාමාන්‍ය type කරනකොට paragraph එකක මෙන්න මෙහෙම first line එකට ටිකක් ඉස්සරහට ගන්න ඕන. ඊළඟ paragraph එක බලන්න මේ තියෙන second paragraph එක. මේ paragraph එක දිහා හොඳින් බැලුවම පේනවා ඔයගලොන්ට දෙවෙනි පේලියේ ඉඳලා සම්පූර්ණ paragraph එකේ දෙවෙනි පේලියේ ඉඳලා එක කොටසක් ඉස්සරහට අරගෙන තිනවා අපි right එකට අරන් තිනවා. එතකොට මේක තව ක්‍රමයක්. ඊළඟ paragraph එක බලන්න. මේ paragraph එකේ පළවෙනි පේලියත් ඉස්සරහට ඇවිල්ලා තිනවා. හැබැයි සම්පූර්ණ මුළු paragraph එක ගත්තම සම්පූර්ණ left side එකම ඉස්සරහට අරගෙන තිනවා. ඒ කියන්නේ left margin එකම ඉස්සරහට අරගෙන තිනවා මේ paragraph එකේදී. දැන් අපි ඊළඟ paragraph එක බැලුවම බලන්න මේ paragraph එකේ ඒ paragraph එකේ left එකේම තිනවා. හැබැයි right margin එක වම් පැත්තට අරගෙන තිනවා. ඒතර right margin එක අපිට ඕන ගන්නට adjust කරලා තිනවා. පැහැදිලි නේද? දැන් අපි ඊළඟ paragraph එක බලමු. හරි දැන් මේ බලන්න මේ paragraph එකේ left margin එකත් ඉස්සරහට අරගෙන තිනවා. first line එකත් ඉස්සරහට අරගෙන තිනවා. ඒ වගේම right margin එකත් වම් පැත්තට අරගෙන තිනවා. ඒ කියන්නේ අපිට ඕනිම විදිහට මේකේ margins අපි වෙනස් කරගෙන තිනවා. දැන් ඔයාලා හොඳටම බලන්න මෙන්න මේ ගත්ත paragraph ටිකේ අපිට කැමති විදිහට අපිට අවශ්‍ය විදිහට අපේ left margin එක first line එක වෙනස් කරගෙන තිනවනේ. මෙන්න මේ option එකට තමයි අපි කියන්නේ indent කියලා. මෙන්න මේ වැඩ ටික කරන්න තමයි අපි indent කියන එක ඉගෙන ගන්න ඕන. එහෙනම් දැන් අපි බලමු කොහොමද අපි මේ indents අපිට අවශ්‍ය විදිහට වෙනස් කරන්න කියලා. මේ තියෙන්නේ word වල ruler එක. මේකට අපි කියන්නේ ruler කියලා. indent පාවිච්චි කරන්න නම් අනිවාර්යයෙන් මේ ruler එක on එකේ තියෙන්න ඕන. දැන් මේ ruler එක පේන්නේ නැත්නම් අපි මේ ruler එක on කරගන්න ඕන. ruler එක on කරගන්නේ අපි view ribbon එකට යන්න ඕන. view menu එක view වල show කියන group එකේ තියෙනවා ruler කියලා. මේ තියෙන්නේ මෙන්න මේ චූටි box වලට කියන්නේ check box කියලා. මේ check box එක on කරන්න ඕන. මේ තියෙන්නේ එකපාරක් click කරාම check box එක on වෙනවා. ආයෙ click කරාම check box එක off වෙනවා. ඒතර අපි හැම වෙලේම අපි indent පාවිච්චි කරන්න නම් මෙන්න මේ rule එක on කරගන්න ඕන. ඒ නැත්නම් අපිට හැම වෙලේම rule එක පේන්න තියෙන එක වැදගත්. ඒතර ඔයාලා ඒක on කරගන්නේ view ගියා rule එක on කරා. දැන් අපි බලමු මේ indents තියෙන්නේ කොතනද කියලා. ඔයාලා බලන්න මෙන්න මේ left margin එකේ rule එකේ left margin එක පටන් ගන්න තැන. හොඳටම බලන්න. මෙන්න මෙතන තියෙනවා පොඩි controls තුනක්. මේ තියෙන්නේ handles තුනක්. එහෙම නැත්නම් controls තුනක්. මෙන්න මේ ටිකට අපි කියනවා indent කියලා. මෙතන තියෙන indent තුනක්. මෙන්න මේ පළවෙනි එකට කියනවා අපි first line indent. මේ තියෙන්නේ first line indent. ඊළඟට තියෙන මෙන්න මේ control එකට මෙන්න මේ handle එකට අපි කියනවා hanging indent. මේ තියෙන්නේ hanging indent එක. ඊළඟට තියෙනවා තව චූටි කොටුවක් මේ තියෙන්නේ මේ square එකක් වගේ තියෙන කොටස. මෙන්න මේකට අපි කියන්නේ left indent කියලා. එතකොට මෙතන ඔයාලට දකින්න පුළුවන් indent තුනක් තියෙනවා. first line indent, hanging indent, left indent. දැන් ඊළඟට ඔයාලට දකින්න පුළුවන් right side එක බැලුවම right margin එක පටන් ගන්න තැන. right margin එක පටන් ගන්න තැන තව ඒ විදිහම පොඩි handle එකක් තියෙනවා, control එකක් තියෙනවා. ඒකට කියනවා අපි right indent කියලා. මේ තියෙන්නේ right indent එක. එහෙනම් word වල indent තියෙනවා හතරක්. first line indent, hanging indent, left indent සහ right indent. දැන් ඔයාලා මේක පොඩි සටහනක් දාගන්න පොඩි නෝට් එකක් ලියා ගන්න.
එහෙම නැත්නම් ඔයාලට පුළුවන් Windows key එකත් එක්ක print screen press කරන්න. එතකොට මේ screen එක ඔයගොල්ලෝගේ picture folder එකේ screenshots කියලා folder එකට save වෙයි. දැන් අපි බලමු කොහොමද මේ indent පාවිච්චි කරන්න කියලා. හරි දැන් අපි ඉස්සෙල්ලාම ඉගෙන ගමු first line indent එක. දැන් බලන්න මේ paragraph එකට අපි යමු. දැන් අපි මේ first line indent එක පාවිච්චි කරන්නේ හැම වෙලෙම අපිට paragraph එකේ first line එක ටිකක් ඉස්සරහට ගන්න. ඔයාලා දැකලා ඇති අපි paragraph type කරනකොට අපේ පළවෙනි පේලිය ටිකක් ඉස්සරහට අරගෙන තමයි අපි type කරන්නේ. ඒකට තමයි අපි first line indent එක පාවිච්චි කරන්නේ. දැන් බලන්න මේ paragraph එකේ මම insertion point එක තියන්නම්. ඔන්න මම මේ first line indent එක drag කරගෙන ඇවිල්ලා මට ඕන තැනින් අතෑරියා. දැන් බලන්න මම කරේ first line indent එක drag කරගෙන ඇවිල්ලා මට ඕන තැනින් අතෑරියා. මම 0.5 inches ඉස්සරහට ගත්තා indent එක. දැන් ඒතර ඔයාලට පේනවා අපේ paragraph එකේ first line එක තියෙන්නේ චුට්ටක් ඉස්සරහින්. දැන් අපි paragraph එක ඉවරලා enter කරොත් එහෙම enter කරාම ආයෙත් අපේ first line එක තියෙන්නේ අර අපි set කරපු තැනමයි. පේනවනේ නේද? මේ තියෙන්නේ 0.5ක් ඉස්සරහින් තමයි first line එක දැන් set වෙලා තියෙන්නේ. දැන් අපි මෙතෙන් ඉඳලා type කරන් යන්න පටන් ගත්තොත් එහෙම ඔයාලට පේනවා නැවත සැරයක් type වෙන්නේ first line එකේ ඉස්සරහට ඇවිල්ලා. ආයෙ අපි enter කරොත් ඒත් ඔන්න බලන්න අපේ first line එක අපි අර set කරපු තැන තමයි first line එක තියෙන්නේ. පැහැදිලි නේද? දැන් අපිට පුළුවන් මේ indent එක reposition කරන්න backspace press කරලා. backspace press කරොත් එහෙම ඔන්න බලන්න ආය indent එක තිබ්බ තැනට ගියා. හරි මං හිතනවා ඔයාලට first line indent එක තේරෙන්න ඇති කියලා. අපි ඒතර first line indent එක පාවිච්චි කරන්නේ අපේ paragraph එක වල first line එක ඉස්සරහට ගන්න. තව දෙයක් මතක තියාගන්න අපි මේ type කරපු paragraph එකක first line එකට ගිහිල්ලා tab key එක press කරොත් බලන්න tab key එක press කරොත් ඒත් මෙන්න මේ first line indent එක 0.5 inches ඉස්සරහට යනවා. මතක තියාගන්න type කරලා ඉවරෙච්ච paragraph එකක first line එකට ගිහිල්ලා අපි tab key එක press කරොත් ඒත් first line indent එක අපිට ගෙනියන්න පුළුවන් 0.5 inches ඉස්සරහට. හරි දැන් අපි හිතමු අපි document එක type කරලා ඉවරයි. සම්පූර්ණ document එකම type කරලා තියෙන්නේ. දැන් අපිට ඕනේ වෙනවා මේ සම්පූර්ණ document එකේම හැම paragraph එකකම first line එක ඉස්සරහට ගන්න. එතකොට අපි කරන්නේ මෙහෙමයි. අපි කරන්න ඕනේ ඉස්සෙල්ලාම මුළු document එකම select කරනවා. ඔයාලා මේ select කරන methods මතක නැත්නම් අපේ කලින් වීඩියෝ එක බලන්න selecting methods කියලා මම වීඩියෝ එකක් කරලා තිනවා. ඒකේ තියෙනවා කොහොමද අපි අපිට අවශ්‍ය කොටස් select කරන්න කියලා. ඉතින් දැන්ට මම ආයෙ මතක් කරන්නම් control එකත් එක්ක A press කරොත් ඔයාලට පුළුවන් සම්පූර්ණ document එකම select කරන්න මේ තියෙන්නේ. හරි. දැන් ඔන්න අපි සම්පූර්ණ document එක select කරා. දැන් අපිට පුළුවන් මෙන්න මේ first line එක අපිට ඕන තැනින් ගෙනත් තියන්න. බලන්න. දැන් එතකොට සම්පූර්ණ document එකේ හැම paragraph එකකම first line එක ඉස්සරහට යනවා. පේනවනේ නේද? එතකොට අපිට type කරලා ඉවරෙච්ච document එකත් first line එක අවශ්‍ය විදිහට ඉස්සරහට ගන්න පුළුවන්. දැන් මම මේ title එක නම් අපහු ගෙනත් තියන්න left side එකෙන්. හරි. දැන් පැහැදිලි නේද මේ තමයි first line indent එක. ඊළඟ indent එක තමයි hanging indent එක. මේ තියෙන්නේ hanging indent. හරි මම මේ paragraph එකේ first line එක මම ගිහින් තියන්නම් අපහු තිබ්බ තැනින්ම hanging indent එක පාවිච්චි කරන්න ඕන නිසා දැන් මේ hanging indent කියන එකෙන් කරන්නේ paragraph එකක second line එකේ ඉඳලා ඉතිරි ටික අපිට ඕන ගන්නට ඉස්සරහට ගන්න එක. ඔන්න බලන්න මම hanging indent එක drag කරන්නම්. මේ බලන්න. paragraph එකේ second line එකේ ඉඳලා ඉතිරි ටික ගෙනියන්න පුළුවන් අපිට ඉස්සරහට. පැහැදිලිද? ඔන්න නම් hanging indent එකෙන් කරන්නේ මෙන්න මේ කියන දේ තමයි. ඒතර මෙතනදි මම තව දෙයක් පෙන්නන්නම්. දැන් අපි මේ hanging indent එක ගෙනත් තියලා අපි හිතමු first line එකෙත් මට මේ මෙන්න මෙතනින් එහාට අපි හිතමු මේ jump කියන තැන ගමු අපි. jump කියන එකත් ඉස්සරහට යන්න ඕන. එතකොට අපි කරන්න ඕන මෙතෙන්ට අපි ක්ලික් කරලා අපිට අවශ්‍ය දැනට ක්ලික් කරලා keyboard එකේ tab key එක එකපාරක් press කරන්න ඕන. එතකොට keyboard එකේ tab key එක press කරාම hanging indent එක තිබ්බ තැනටම ඒ first line එකේ ඉතිරි ටිකත් move වෙනවා. මෙන්න මේ විදිහ අවස්ථාවල් ඕගොල්ලන්ට documents කරන් යනකොට ඕන වෙයි. එතකොට මේ විදිහට type කරන්න ඕන අවස්ථාවක් ආවොත් ඒකට ඕගොල්ලෝ පාවිච්චි කරන්න ඕන hanging indent එක. මේ මම කියලා දුන්න ටික තේරුම් නැත්නම්
මේ වීඩියෝ එක රිපීට් කරලා තව සැරයක් බලන්න. මේ තමයි hanging indent. අපි ඊළඟ පැරග්‍රාෆ් එකට ක්ලික් කරමු. හරි. ඊළඟ indent එක තමයි left indent. ඊළඟ indent එක තමයි left indent. එහෙනම් මෙන්න මේ පල්ලහැම කොටසෙන් ගත්තම මේ තමයි left indent එක. එතකොට අපි යම් කිසි දෙයක් ටයිප් කරනකොට ડોකියුමන්ට් එකක අපිට ඉන්න පැරග්‍රාෆ් එකේ විතරක් left margin එක ඉස්සරහට ගෙනියන්න ඕන නම් අපි ගෙනියන්න ඕන left indent එක. පැහැදිලිද මේ බලන්න? අපිට left indent එක ඕන තැනකට ගිහින් තියාගන්න පුළුවන්. එහෙනම් මේ ටික හිස් තිනවා. indent එක ඉස්සරහට ගෙනිච්ච නිසා left එකේ ඉඩ තියලා මේ පැරග්‍රාෆ් එකේ විතරක් left margin එක ගෙනිච්ච අපි ඉස්සරහට. මේකට අපි කියන්නේ left indent කියලා. දැන් ඕගොල්ලෝ මේ indent වලින් තව දෙයක් ඉගෙන ගන්න අපි ડોකියුමන්ට් එකක් කරගෙන යනකොට අපේ ડોකියුමන්ට් එකේ එක එක තැන් වලට මූව් වුණොත් ඔයාලා කලබල වෙන්නේ නැතුව මෙන්න මේ indent ටික දිහා බලන්න. ඒ indent ටික එහෙට මෙහෙට මූව් වෙලා නම් තියෙන්නේ ඒවා ඩ්‍රැග් කරගෙන ඇවිල්ලා අපිට ඕන තැන් වලින් ආයෙ තියාගන්න. එතකොට මෙන්න මේ indent ගැන හොඳ පැහැදිලි අවබෝධයක් තිබ්බේ නැත්නම් ડોකියුමන්ට් එක ටයිප් කරගෙන යනකොට මේ ටෙක්ස්ට් එහෙට මෙහෙට මූව් වුණාම ඔයගොල්ලෝ කලබල වෙනවා. එතකොට ඔයගොල්ලන්ට මේක කරගන්න බැරි වෙලා යනවා. හැබැයි indent ගැන දන්න කෙනාට ඒව ඩ්‍රැග් කරන් ඇවිල්ලා Tamanට ඕන ඕන තැන් වලින් තියාගන්න පුළුවන්. හරි කොහොම වුණත් දැන් එහෙනම් මේ මම කියලා දුන්නේ left indent එක. එතකොට left indent එකෙන් කරන්නේ පැරග්‍රාෆ් එකක වම් පැත්ත ඉස්සරහට ගන්න එක, left margin එක ඉස්සරහට ගන්න එක. එහෙනම් මේකමයි බලමු right indent එකත්. මම මේ පැරග්‍රාෆ් එකට යන්න. මේ තියෙන right indent එක. එතකොට right indent එකෙන් කරන්නේ අපි ඉන්න පැරග්‍රාෆ් එකේ අපිට කැමති කොටසක right margin එක වම් පැත්තට ගේන එක. බලන්න දැන් අපිට මෙන්න මෙහෙම ඉඩ ටික හදාගන්න පුළුවන් right margin එක ගෙනාවා left එකට. හැබැයි දැන් මේකෙදි හොයාලා හොඳට තේරුම් ගන්න ඕන මෙතනදී move වෙන්නේ මේ margin එක හැදෙන්නේ ඉන්න පැරග්‍රාෆ් එකේ හරි අපි සිලෙක්ට් කරපු කොටසේ හරි විතරයි. එහෙම නැතුව අපි මේ right සම්පූර්ණ margin එකම ගෙනාවොත් මුළු page එකේම මුළු document එකේම margin එක වෙනස් වෙනවා. දැන් මේ indent එකෙන් එහෙම නෙමෙයි වෙන්නේ. අපි ඉන්න පැරග්‍රාෆ් එකේ හෝ සිලෙක්ට් කරපු කොටසේ විතරක් right margin එක left එකට ගේන්න පුළුවන්. දැන් මේ පැරග්‍රාෆ් එකේ alignment හදලා බලන්න. මෙන්න left align. ඒතර left එකට align වුණා. center. දැන් මේ බලන්න center උනේ මෙන්න මේ indent දෙක අතරට. ඊට පස්සේ right indent එක මෙන්න මේ right එකට align වුණා. ඊළඟට justify ගමු. ඒ indent දෙක අතර justify වුණා. එහෙනම් ඔන්න ඔය ටිකට තමයි අපි indent කියලා කියන්නේ. එහෙනම් මම හිතනවා ඔයාලට indent ගැන හොඳ අවබෝධයක් එන්න ඇති කියලා. first line indent, hanging indent, left indent සහ right indent තමයි එහෙනම් මේ indent යටතේ අපි ඉගෙන ගත්තේ. ඔයා beginner කෙනෙක් නම් ඔයාට මේක චුට්ටක් complicated වෙන්න පුළුවන්. එකපාර තේරෙන්නේ නැහැ වෙන්න පුළුවන්. ඒත් කලබල වෙන්න එපා. මේ වීඩියෝ එක නැවත නැවත බලන්න. මේ වීඩියෝ එක නැවත නැවත බැලුවොත් ඔයාලට මේ indent කියන දේ හොඳට ඉගෙන ගන්න පුළුවන් වෙයි. මේ වගේම තව වැදගත් පාඩමක් තියෙනවා tab stops කියලා. මෙන්න මෙතන බලන්න මම චුට්ටක් මතක් කරගෙනම යන්නම්. මේ තියෙන tab stops මේ වගේම ගොඩාක් වැදගත් එකක් තමයි මේ tab stops කියලා කියන්නේ. මම ඊළඟ ලෙසන් එකෙන් ඔයාලට මේ tab stops ගැන කියලා දෙන්නම්. ඔයාලා තාමත් මම subscribe කරලා නැත්නම් subscribe කරන්න, like එකක් දාන්න, වෙන අයටත් ඉගෙන ගන්න share කරන්න. අලුත්ම වීඩියෝ දාපුවම දැනගන්න ඕන නම් bell icon එක click කරලා තියාගන්න. එහෙනම් ඔයාලට සුබ දවසක්. මම ගිහිල්ලා එන්න.